අයිබෝවන් හැමෝටම මැක්‍රෝබඩි චැනල් එකට ඔයගොල්ලෝ හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔයාත් ෆොටෝස් ගන්න කැමති, වීඩියෝස් ගන්න කැමති, එහෙම නැත්නම් AI art create කරන, illustrations create කරන කෙනෙක් නම් ඒ වගේම ඒවා stock photography agencies වල sell කරලා යම්කිසි අමතර ආදායමක් උපය ගන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක් නම් ඒ procedure එකේ A to Z කියලා දෙන එක තමයි මගේ channel එකෙන් කරලා තියෙන්නේ. ඉතින් ඔයා එහෙම කෙනෙක් නම් තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම මගේ channel එක subscribe කරලා bell icon එකත් ටික කරලා තියාගන්න. මොකද මම අනිවාර්යයෙන්ම සතියට එක වීඩියෝ එකක් හරි දැම්මා. දැන් දාන්නේ. කමෙන්ට්ස් ඔක්කොම දැක්කා. පහුගිය දවස්වල ටිකක් වැඩ වෙච්ච හින්දා වීඩියෝස් ගොඩක් ඒවා දාන්න බැරි වුණා. ගැටලුවක් නෑ. අපි ආයෙ මුලින්ද පටන් ගමු. මෙච්චර කාලයක් වීඩියෝ දාන්න තුනක් channel එකත් එක්ක රැඳිලා හිටපු හැමෝටම thank you. වීඩියෝ දැම්මේ නැතුවට sorry. අපි ආයෙ පටන් ගමු. ඔයගෙම මේ වීඩියෝ එක බලන ඔයාලට භාෂාව පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා නම් දැන් මගේ අලුත් වීඩියෝස් ගොඩක් ඒ වගේ ඉංග්‍රීසි සබ්ටයිටල්ස් තියෙනවා. ඒක ඔන් කරගන්න පුළුවන්. හරි අද මම මේ වීඩියෝ එක කරන්න විශේෂ හේතුව උනේ Adobe Stock එකේ ඔයාලා අනිවාර්යෙන් දැනගත යුතු recent updates වගේක් ගැන දැනුවත් කරන්න. ඉතින් අපි කෙලින්ම ඒ මොනවද කියලා බලමු. Adobe Stock එකේ එක්කෙනෙකුට account කීයක් දැන් හදන්න දෙනවද? ඔයගොල්ලෝ මගේ පරණ වීඩියෝස් බලලා තියෙන කෙනෙක් නම් ඔයගොල්ලන්ට මතක ඇති මම ඔයාලට කියලා තියෙනවා Adobe Stock එකේ account එකකට වඩා හදාගන්න පුළුවන් අවස්ථා කීපයක් තියෙනවා. එකක් තමයි ඔයා image videos දෙකම upload කරනවා නම් ඔයාලට පුළුවන්කම තිබුණා images වලට එක account එකකුයි ඒ වගේම videos වලට තව account එකකුයි තියාගන්න. ඊට අමතරව ඔයා generative AI art ඒ වගේම traditional photos videos illustrations කියන දෙකම create කරන කෙනෙක් නම් ඔයාට අවස්ථාව තිබුණා AI art වලට වෙනම account එකකුයි traditional photos videos වලට වෙනම account එකකුයි තියාගන්න. ඔය කාරණා දෙකම අරුණම ඔයාගේ දැනට තියෙන portfolio එකේ assets 1 million වලට වඩා තියෙනවා නම් ඒත් ඔයාට අලුත් account එකක් හැදීමේ අවස්ථාව තිබුණා. හැබැයි මේ rules ඔක්කොම 2025 මාර්තු 25 ඉඳලා වෙනස් වෙනවා. එතකොට මේ මාර්තු 25 ඉඳලා ඔයාලට Adobe Stock එකේ හදන්න පුළුවන් එක account එකක් විතරයි. යම් කිසි විදියකින් මොකක් හරි හේතුවක් නිසා ඔයාලට account එකකට වඩා තියාගන්න ඕනි කියලා හිතනවා නම් ඔයාලට Adobe Stock එකෙන් ලිඛිතව ඒ ගැන දැනුම් දීලා අවසරයක් ගන්න වෙනවා. එහෙම නැත්නම් ඔයාලට හදන්න දෙන්නේ එක account එකක් විතරයි. ඒ වගේම අලුතින් account හදන කට්ටියගේ security purposes සඳහා phone number verification එකකටත් යන්න ඒගොල්ලෝ තීරණය කරලා තියෙනවා. ඔයාගේ mobile number එක verify කරන්නත් වෙනවා. ඔයා අලුතින් Adobe Stock account එකක් create කරනවා. ඉතින් ඔයා Adobe Stock එකක් තාම create කරලා නැති කෙනෙක් නම් Adobe Stock එකක් create කරන විදිය මම මගේ කලින් videos වල කියලා දීලා තියෙනවා. මේකට දැන් add වෙනවා phone number verification කියන එක. ඉතින් ඔය ඔක්කොම ASCII ඔයාලට මේ වෙනකොටත් Adobe Stock එකේ account දෙකක් තියෙනවා නම් මොකද කරන්නේ? අනේ අයියේ අපි ඉවරයි. නෑ එහෙම ආයට මුකුත් වෙන්නේ නැහැ. මේ වෙනකොටත් ඔයාලට account එකක් තියෙනවා නම් කලබල වෙන්න දෙයක් නැහැ. Adobe Stock එකෙන් ඒ ගැන මුකුත් ක්‍රියාමාර්ගයක් ගන්නෙ නැහැ. හැබැයි අලුතින් හදන්න දෙන එක තමයි මේගොල්ලෝ නතර කරලා තියෙන්නේ. මෙතනදී ඒගොල්ලෝ කියන්නේ Adobe Stock එකේ accounts ගොඩක් create කරනට වඩා එක හොඳ account එකක් create කරලා quality photos videos එකට upload කරොත් වැඩි ආදායමක් ගන්න පුළුවන් මේ account දෙක තුනක් handle කරනවට වඩා කියලා. කොහොම වුණත් අලුතින් එන ඔයාට හදන්න පුළුවන් Adobe Stock එකේ එක account එකක් විතරයි. දැන් අපි යන් දෙවෙනි කාරණේට. මොකද්ද දෙවෙනි කාරණේ? ඒ තමයි මේ Adobe Stock එකෙන් ඔයාගේ duplicate photos videos තියෙනවා නම් ඒවා දැන් අයින් කරගෙන යනවා. ඒ කියන්නේ හිතන්න ඔයා upload කරලා accept වෙච්ච photos තියෙනවා නම් එකම photo එක දෙපාරක් upload කළා. එකම video එක දෙපාරක් upload කළා. එහෙම නැත්නම් එක හා සමාන photos videos දෙපාර තුන්පාර upload කරලා ඒක Adobe Stock එකේ duplicate detector එකකින් automatically detect කරලා ඒක remove කරන්න කටයුතු කරගෙන යනවා. මේක පටන් ගත්තේ 2025 මාර්තු 4 වෙනිදා ඉඳලා. මෙහෙම එකක් ඔයාලටත් වෙලා නම් ඔයාගේ accept වෙච්ච assets ගන්න අඩු වෙලා ඇති. ඒ වගේම ඔයාට මේ සම්බන්ධව දන්වලා email එකකුත් ඇවිත් ඇති. ඊට අමතරව ඔයාට මේ අයින් වෙච්ච photo එක not accepted එහෙම නැත්නම් rejected category එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාත් email check කරන්නේ නැතුව ඉඳලා Adobe Stock එකේ ඔයාගේ contribute account එකට ගිහිල්ලා කලින් accept වෙලා තිබ්බ photos ගන්නට වඩා දැන් තියෙන ගාන අඩුයි නේද කියලා කල්පනා කර කර හිටපු කෙනෙක් නම් සමහරට මේ දේ වෙන්නේ නැති ඔයාටත් වෙලා තියෙන්නේ. මේ කාරණේ හින්දා හැබැයි ඔයාගේ account එක suspend කරන්න ඒගොල්ලෝ කටයුතු කරන්නේ නැහැ. ඊළඟට තුන්වෙනි කාරණේට. ඒක ඇත්තටම ගොඩක් වැදගත් වෙන්නේ Adobe එකේ customers ලට.
Adobe එකෙන් ෆොටෝස් ගන්න අයට හැබැයි කන්ට්‍රිබියුටර්ස් විදිහට අපිට ඒකෙන් පොඩි වාසියක් වෙනවා. අපි බලමු මොකක්ද ඒක කියලා. ඒ තමයි Adobe Stock එකේ කස්ටමයිස් කියලා දැන් ඔප්ෂන් එකක් තියෙනවා. එතනදී Adobe Stock එකෙන් ෆොටෝස් ගන්න කෙනෙක් එයාගේ ෆොටෝ එක එතනදිම එඩිට් කරගෙන, රීසයිස් කරගෙන, එහෙම නැත්නම් බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගෙන මොකක් හරි එඩිට් එකක් කරගන්න ඕනේ නම්, එහෙම නැත්නම් ෆොටෝස් දෙක තුනක් එකට කම්බයින් කරගෙන මොකක් හරි එඩිට් එකක් කරගන්න ඕනේ නම් Adobe Stock එකෙන් ඒක එතනදිම කරගන්න අවස්ථාව හදලා දීලා තියෙනවා. මීට කලින් මෙහෙම දෙයක් කරගන්න ඔයාට ඒ ඇසෙට් එක ඩවුන්ලෝඩ් කරගෙන Firefly වලට වගේ යන්න ඕනේ Adobe use කරනවා නම්. හැබැයි මේ වෙනකොට ඒ Adobe ලාගේ AI features ටික Adobe Stock එකටම ඒගොල්ලෝ ඇඩ් කරලා තියෙනවා. එතකොට කස්ටමර්ට පුළුවන් ගිහිල්ලා කෙලින්ම එතනින්ම ඒ ඔක්කොම කම්ප්ලීට් කරගෙන එළියට එන්න. මෙතනදී ඒගොල්ලෝ අවස්ථාව සලසලා දීලා තියෙනවා ෆොටෝස් කිහිපයක් තෝරගෙන ස්ටයිල් එකක් මේකට ඇඩ් කරගන්න, කම්පොසිෂන්ස් වෙනස් කරන්න, බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන්න, එහෙම නැත්නම් ඉමේජ් එක එක්ස්පෑන්ඩ් කරගන්න. හැබැයි මේකට යම්කිසි ක්‍රෙඩිට් ගාණක් වැය වෙනවා. එතකොට මේකට පාවිච්චි කරන්නේ අපි Adobe Stock එකේ සෙල් වෙන්න දාලා තියෙන ෆොටෝස්නේ. එතකොට අපිට මොකද තියෙන වාසිය? අපිට තියෙන වාසිය තමයි කන්ට්‍රිබියුටර්ස් විදියට. යම්කිසි විදියකින් බයර් කෙනෙක් Adobe Stock එකේ assets මේ විදියට පාවිච්චි කරොත් එහෙම ඔයාගේ asset එකත් එතන තිබ්බොත් ඔයාට compensation එකක් විදියට යම්කිසි මුදලක් ඇඩ් වෙනවා. මේක ගොඩක් වෙලාවට ඔයාලට year end එකේ වගේ හම්බෙයි. දැනටත් Adobe Stock එකේ ඔයාලගේ ෆොටෝස් වීඩියෝස් ඒගොල්ලන්ගේ AI එක ඩෙවලොප් කරන්න අරගෙන තියෙනවා නම් compensation එකක් හම්බෙනවා. ඒ වගේම තමයි මේ ෆීචර් එකෙනුත් ඔයාට compensation එකක් හම්බෙනවා. ඔයාගේ ෆොටෝ එකක්, වීඩියෝ එකක් මේ බයර් කෙනෙක් පාවිච්චි කරලා තිබ්බොත්. ඉතින් ඒක අමතර වාසියක් විදියට හඳුන්වලා දෙන්න පුළුවන්. ඊළඟට හතරවෙනි කාරණේ ගත්තොත් නම් බොහොම පොඩි දෙයක්. හැබැයි ලොකුවට කලින් මහන්සි වෙන්න තිබ්බ දෙයක්. ඔයගොල්ලෝ මේ වෙනකොට දන්නවා ඇති. Adobe Stock එකට කලින් වීඩියෝස් අප්ලෝඩ් කරද්දී අපිට ලොකු මහන්සියක් දරන්න උනා third party app එකකුත් පාවිච්චි කරලා. නමුත් මේ වෙනකොට Adobe Stock එකට ඔයාලට පුළුවන් වීඩියෝස් අප්ලෝඩ් කරන්න කෙලින්ම drag and drop method එකකින්. ඔයා stock photography agencies වලට වීඩියෝ අප්ලෝඩ් කරන කෙනෙක් නම් මේක ඔයාට ලොකු උදව්වක් වෙයි. ඒ වගේම මම හිතනවා ඔයගොල්ලෝ මේ වෙනකොටත් දන්නවා ඇති Adobe Stock එකේ Firefly වලින් මේ වෙනකොට AI වීඩියෝ ජෙනරේට් කරන්නත් පටන් අරගෙන තියෙනවා. එතනදිත් අර data sets හදන්න ඔයගොල්ලන්ගේ මේ Adobe Stock එකේ දාලා තියෙන වීඩියෝස් ගන්න අවස්ථා තියෙනවා. ඒක නිසා ඔයා වීඩියෝග්‍රැෆි කරන කෙනෙක් නම් ඒ වගේම quality videos ගන්න කෙනෙක් නම් වීඩියෝස් උත් Adobe Stock එකට අප්ලෝඩ් කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එකක් සෙල් වුණාම ලැබෙන ආදායමට අමතරව Firefly වලට ඔයාගේ වීඩියෝ එක යූස් කරලා තිබුණත් ඔයාට අමතර compensation එකක් හම්බෙනවා. ඒක සාමාන්‍ය ෆොටෝග්‍රැෆි එකකට වඩා ගොඩක් විට වැඩි ගයි. නිසා ඒකත් ඔළුවට දාගන්න. ඊළඟ කාරණේ තමයි popular stock categories. ඔයගොල්ලෝගේ Adobe Stock එකේ contributor account එකට නෙවෙයි buyers ලාගේ account එකට ගිහිල්ලා බැලුවොත් buy කරන්න ෆොටෝ එකක් යන විදිහට ගියොත් ඕගොල්ලන්ට දකින්න හම්බෙයි ඒකේ popular stock categories කියලා categories වගේක් මේ වෙනකොට වර්ගීකරණය කරලා තියෙනවා. මෙතනදී animals, architecture, background, wallpapers, summer, spring ඒ විදිහට ගොඩාක් categories දකින්න පුළුවන්. අපි එක කැටගරි එකකට ගියාම ඒකේ ඇතුලේ සබ් කැටගරීස් කොටකුත් දකින්න හම්බෙනවා. ඒ වෙනකොට Adobe Stock එකට ෆොටෝස් අප්ලෝඩ් කරනවා නම් කොහොමත් ඔටෝමැටිකලි ඔයාගේ ෆොටෝස් ඔයාලගේ කීවර්ඩ්ස් වලට අනුව පොපියුලාරිටි එක අනුව කලෙක්ෂන්ස් වලට ඇඩ් වෙනවා. හැබැයි හැම එකම මේ පොපියුලර් කැටගරීස් වලට ඇඩ් වෙන්නේ නැහැ. මේ ෆීචර්ස් සෙක්ෂන් එකට ඇඩ් වෙන්නේ නැහැ. ඒ නිසා ඔයා මේ සබ් කැටගරීස් වලට පොඩ්ඩක් ගිහිල්ලා ඒ ෆොටෝස් පොඩ්ඩක් අධ්‍යයනය කරලා බලන්න. ඒ වගේ මේ වගේ කීවර්ඩ්ස් හොඳට අධ්‍යයනය කරලා බලන්න. මොකද මේවා පොපියුලර් ස්ටොක් කැටගරීස් හින්දා. එතකොට ඒකෙන් ඔයාට අදහසක් ගන්න පුළුවන්. ඔය යම්කිසි concept එකකට, යම්කිසි theme එකකට, එහෙම නැත්නම් යම්කිසි holiday එකකට ෆොටෝ එකක් හදනවා නම් මොන වගේ ෆොටෝස්ද වැඩියෙන්ම සෙල් වෙන්නේ, මොන වගේ ෆොටෝස්ද ෆීචර් වෙන්නේ, මොන වගේ keywordsද popular වෙන්නේ කියලා. මෙතනදී මම අදහස් කරන්නේ නැහැ මේ ෆොටෝ එක මේ විදිහටම copy කරන්න, මේ විදිහටම keywords copy කරන්න කියලා. ඒ දේ කරන්න යන්න එපා. ඒක Adobe Stock එකේ තහනම් කරලා තියෙන දෙයක්. නමුත් ඔයාට ලොකු අදහසක් ගන්න පුළුවන්. මෙතෙන්ට ගිහිල්ලා ටිකක් මේ සබ් කැටගරීස් ටික අධ්‍යයනය කරලා බලුවා. මොකද ෆීචර්ඩ් සෙක්ෂන් එකකට එහෙම නැත්නම් පොපියුලර් කැටගරි එකක කලෙක්ෂන් එකකට ඔයාගේ ෆොටෝ එකක් වටිනා කියලා කියන්නේ ඒ ෆොටෝ එකට ලොකු අවධානයක් බයර්ස් ලගෙන් එනවා සහ ඒක සෑහෙන පාරක් ඉක්ිනලා ලොකු amount එකක් ඔයාට හම්බෙනවා. ඔයා සෙජ් එකේ ප්‍රීමියම් ක්‍රියේටර් කෙනෙක් නම් ඔයාට මේක හොඳටම අත්දැකීමෙන් දන්නවා ඇති කියලා මම හිතනවා. මේකම දැන් Adobe Stock එකෙත් වෙනවා. ඒ නිසා මේ ෆීචර්ඩ් සෙක්ෂන් ගැන එහෙම නැත්නම් පොපියුලර් කැටගරීස් ගැන වැඩි අවධානයකින් ඉන්න.
ඊට අමතරව ඔයාලට පුළුවන් ඔටෝමැටිකලි කනෙක්ෂන්ස් හැදෙනකන් ඉන්නේ නැතුව ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එකට ගිහිල්ලා මේ පොපියුලර් කැටගරිස් වලට අදාළව ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එකේ තියෙන ඉමේජස් උත් අරගෙන කැටගරයිස් කරලා කලෙක්ෂන්ස් හදන්න. අනිත් එක තමයි ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එකට ඇවිල්ලා ෆොටෝස් බයි කරන කෙනෙක් නම් ඒ යම්කිසි ටොපික් එකකට ෆොටෝස් හොයනවා නම් ඔයාගේ කලෙක්ෂන් එකක් එයාට හම්බුනොත් එහෙම එක ෆොටෝ එකක් ගන්නක් කෙනා ෆොටෝස් 3-4ක් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ නිසා ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එක නිකම්ම ෆොටෝස් අප්ලෝඩ් කරනවට වඩා ඒ වගේ කලෙක්ෂන්ස් හදන්න උනන්දු වෙන්න. ඒ වගේම ඕගොල්ලන්ට විශේෂයෙන් කියන්න ඕනේ මේ වෙනකොට Adobe Stock එක කියන්නේ බොහොම තරඟකාරී ප්ලේස් එකක්. ඔයාගේ ෆොටෝස් හරි ක්වොලිටියට තිබුණ නැත්නම් ඒ වගේම ඔයා දාන කීවර්ඩ්ස් හරි විදිහට දාලා තිබුණ නැත්නම් ඔයාගේ ෆොටෝස් වීඩියෝස් විසිබල් වෙන්න තියෙන chance එක ගොඩාක් අඩුයි. ඒ නිසා මම ඊළඟ වීඩියෝ එකෙන් හිතුවා මේ Adobe Stock එකට ඔයා පෝර්ට්‍රේට් කියන්නේ මිනිස්සුන්ගේ ෆොටෝස් තියෙන ඒවා අප්ලෝඩ් කරන කෙනෙක් නම් මොන වගේ ෆොටෝස්ද අප්ලෝඩ් කරන්න ඕනේ කොයි විදිහටද කීවර්ඩ්ස් දාන්න ඕනේ කියන එක ගැන විශේෂයෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඒ කියන්නේ diversity, casting and metadata කියන තුන cover වෙන විදිහට. මේක short video series එකක් විදිහට ගොඩක් විතරයි. එහෙම නැත්නම් සමහරට එක වීඩියෝ එකක් විදිහට එන්නත් පුළුවන්. අනිවාර්යෙන් බලන්න මතක තියාගන්න. ඔයා මිනිස්සු ඉන්න ෆොටෝස් අප්ලෝඩ් කරන කෙනෙක් නම්. එහෙනම් අදට ගින් එන්න අලුත් වීඩියෝ එකකින් හෙට හොයාලින්ද ආයෙත් හම්බෙමු. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න, bell icon එක tick කරගෙන යන්න. ඒ වගේම stock photography වලින් අමතර income එකක් හොයාගන්න බලාපොරොත්තු වෙන යාළුවාට මේ වීඩියෝ එක share කරන්න. Good luck.